රසගුණ පිරිහෙළබතුන් තුලින් අද මම ඔයාලව හමු වෙන්න ආවේ ඔයාලට ලැවරිය හදාගන්න හැටි කියලා දෙන්න. අපි එහෙනම් බලමු අපිට ලැවරිය හදන්න අවශ්‍ය මොනවාද කියලා. මම අද මෙතන පාවිච්චි කරලා තියෙන්නේ මේ කඩෙන් ගත්ත ඉන්දියාප්ප පිටි, ශනික ඉන්දියාප්ප පිටි. ඔයාලට රතු සුදු පාවිච්චි කරන්න පුළුවන්. මේ ගොඩක් ලස්සනයි. ඉතින් සුදු හාල් පිටි පාවිච්චි කළා නම් ඇල් වතුරෙන් තමයි මේ කඩේ අපි ශනික ඉන්දියාප්ප පිටි ගත්තොත් අනා ගන්න ඕනේ. ඒ නිසා කෝප්ප දෙකක් මම මෙතන ඉන්දියාප්ප පිටි අරන් තියෙනවා. ඔයාලට ගෙදර ඉන්දියාප්ප පිටි හදා ගන්න පුළුවන් නම් පහසුයි නම් ඒ විදිහට ඔයාලට හාල් පෙගෙන්න දාලා කොටලා පිටි හලලා ගන්න පුළුවන්. මම අද පහසු විදිහට ඉක්මනින්ම හදා ගන්න තමයි, ශනිකව හදා ගන්න තමයි ඔයාලට කොහොමද කරගන්න පුළුවන් කියලා පෙන්වන්න හදන්නේ. මෙතන තියෙනවා ඉන්දියාප්ප පිටි කෝප්ප දෙකක්, ලුණු අවශ්‍ය පරිදි. එතකොට පොල් පැණි එක හදා ගන්න මම කඩදමුන් කුඩු ස්වල්පයක් පාවිච්චි කරනවා. සීනි, ඔයාලට කැමති නම් හකුරු, පොල් පැණි ඔය දෙකෙන් එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. මම ඔයාලට ආයෙ දවසක වීඩියෝ එකකින් පෙන්නන්නම් හකුරු පාවිච්චි කරලා කොහොමද පොල් පැණි හදාගන්නේ, පැණි පාවිච්චි කරලා කොහොමද පොල් පැණි හදාගන්නේ කියලා මම ඔයාලට දවසක කියලා දෙන්නම් ආයෙ වීඩියෝ එකකින්. අද මම පාවිච්චි කරන්නේ සීනි. ඒ නිසා සීනි පාවිච්චි කරලා කොහොමද කියලා ඔයාලට අද ඉගෙන ගන්න පුළුවන් පොල් පැණි හදාගන්න විදිහ. මෙතන මම පොල් මේ කෝප්ප දෙකක් අරන් තියෙනවා. එතකොට ඇල් වතුරෙන් තමයි අපි මේ මිශ්‍රණය අනන්න ඕනේ. මම ඇල් වතුර ටිකක් අරන් තියෙනවා. ඒ වගේම මේ විදිහට ඉන්දියාප්ප තට්ටු ඔයාලට ඉන්දියාප්ප තට්ටුවේ විදිහට හදපු ලැවරියා තට්ටු ගන්න තියෙනවා කඩේ. ප්ලාස්ටික් වලිනුත් තියෙනවා. මේ විදිහටත් හදලා තියෙනවා. මම කැමති නිසා මම මේ විදිහට මේ එකක් අරගත්තා. එතකොට ඉන්දියාප්ප මිරිකන ඉන්දියාප්ප වංගෙඩියක් අවශ්‍යයි. එහෙනම් අපි මේ ඉන්දියාප්ප මිශ්‍රණයේ පිටි ටික අනා ගමු. මම ලුණු ටිකක් දානවා රස අනුව. ලුණු දාලා ඔයාලා චුට්ටක් මේ පිටි ටික වතුර දාන්න කලින් පොඩ්ඩක් කලවම් කරගන්න. එක පාටම වතුර ටික දාන්න එපා. අපි ඉන්දියාප්ප පිටි පමණ ගත්තේ මේ කෝප්පෙන්. ඔයාලා ඉන්දියාප්ප පිටි ගත්ත කෝප්පෙන්ම වතුර පාවිච්චි කරනවා නම් හොඳයි. එතකොට අපිට ප්‍රමාණය දැනගන්න පුළුවන්. ටිකක් වෙන්න දාන්න ඉස්සෙල්ලාම. දාලා හොඳින් මික්ස්ර් කරන්න. ටික ටික දදා තමයි මේ මිශ්‍රණය අනා ගන්න ඕනේ. නැත්තම් දියාරු වුණොත් ඔයාලට මේක අපි ඉන්දියාප්ප වංගෙඩිය පාවිච්චි කරලා මිරිකනකොට ඉන්දියාප්පේ පිටි ටික හරියට වැටෙන්නේ නැහැ. දියාරුව විසික් වෙනවා. තඹ ගන්නත් බෑ. ඒ නිසා ඔයාලා ටික ටික දාලා මේ මිශ්‍රණය හොඳින් අනා ගන්න. මං කෝප්පයක් වතුර දැම්මා. මේ විදිහට ටික ටික දාලා හිමින් සැරේ කලබලයට මේ ඉන්දියාප්ප පිටියක මිශ්‍ර කරන්න බෑ. මේ විදිහට ටික ටික දාලා හොඳට මෝලියක් වගේ හදාගන්න. ඔයාලට පේනවා ඇති මම මේ පිටි මෝලිය හොඳට අනාගත්තා. වතුර කෝප්ප එකමාරක් විතර තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. පිටි කෝප්ප දෙකට මම ඔයාලට අතින් අල්ලලා පෙන්නන්න. මෙන්න මේ විදිහට මේ අතේ ඇලෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට හොඳට අනා ගන්න. අපි එහෙනම් පැණි ටික හදාගමු. මම සීනි ටිකක් තමයි කැරමල් කරගන්න හදන්නේ. ඔයාලා සීනි මේ භාජනයට දාලා හැන්දකින් මික්ස් කරන්න එපා. මද ගින්නේ
සීනි ටික දිය වෙන්න හරින්න. හොඳට කැරමල් වෙනකම්ම මේ ඔයාලා මේ හැන්දකින් මේක මික්ස් කරන්න ගියොත් හැමතැනම ගෑවිලා ඒ ගෑවෙන තැන්වල සීනි ටික කළු පාට වෙනවා. එතකොට තිත්තරහක් එන නිසා ඔයාලා හැන්දක් යූස් කරන්න එපා දැම්මම. සීනි මේ තැටිය රත් වෙනකොට සීනි ඉබේටම දිය වෙලා යනවා. මෙන්න මේ විදිහට සීනි ටික දිය වෙනකොට හිමින් සැරේ මෙහෙම පොඩ්ඩක් කලවම් කරන්න. කලවම් කර මේ මැද්දේ තියෙන සීනි ටික ඔයාලා දිය කරගන්න. ගින්දර ගොඩක් අඩුවෙන්ම තියන්න. මේ විදිහට බුබුලු දාගෙන එනකොට ඔයාලා හැන්දකින් චුට්ටක් කලවම් කරන්න. ඊළඟට දැන් චුට්ටක් උක්කු වෙලා තියෙන්නේ. මම උණු වතුර ටිකක් මේකට දානවා. ඇල් වතුර දාන්න එපා. එහෙම වුණොත් ගල් වෙනවා සීනි ටික. පැත්තකින් උණු වතුර පොඩ දාන්න. ඇල් වතුර දැම්මොත් මේ සීනි ඔක්කොම එකට ඇලෙනවා. ඔයාලට පේනවා ඇති. උණු වතුර දැම්මහම සීනි කැඩ ගහන්නේ නැති නැහැ. මේ විදිහට හොඳින් කලවම් කරගන්න. වතුර මේස හැදි 3-4ක් දාගන්න. දාලා මේක කැරමල් වෙන්න තියන්න. ඔයාලට පොල් පැණියක හොඳට ඇලෙන්න ඕන නම් මේ පැණියක ටිකක් ඝනකම වෙනකම් රත් කරගන්න. ඔයාලට චුට්ටක් පැණි ගතිය වැක්කිරෙන්න වගේ පොල් පැණියක ගන්න ඕන නම් තෙත ගතියට ගොඩාක් වෙලා කැරමල් එක ක්‍රීම් වෙන්න දෙන්න එපා. ඝනකම වෙන්න දෙන්න එපා. ඉතුරු සීනි ටික කලවම් කරන්න. මම දැන් ඉතුරු සීනි ටික මේකට කලවම් කරන්න හදන්නේ. මෙන්න මේ විදිහට බේරෙන්න වගේ පැණියක හැදෙනකොට මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මේ සීනි ටික හොඳින් කලවම් කරගන්න. පැණි ටික හොඳින් කූරු ගාලා සීනි ටික හොඳට දිය වුණාට පස්සේ මම පොල් ටික මේකට කලවම් කරනවා. වරදි ටිකක් ඕෆ් කරන්න. ඕෆ් කරලා පොල් ටික හොඳින් කලවම් කරගන්න. මේ විදිහට පොල් ටික සේනම දාලා ලිප ටිකක් ඔන් කරන්න. ඊට පස්සේ ඔන් කරලා පොල් ටික හොඳින් මැලවෙන්න අරින්න. ගොඩාක් ගින්දර වැඩි කරන්න එපා. එහෙම වුණොත් සීනි ගල් වෙනවා. ගල් වෙලා පොල් ටික ගොඩක් තද වෙන්න බලනවා. ඊළඟට මම ලුණු ස්වල්පයක් දානවා. හරිම චුට්ටක් ලුණු දාන්න. ලුණු ටිකක් කලදමු හුළු ටික මම දැන් කලවම් කරනවා. ඇත්තටම මේ කලදමු කුරු දැම්මම හරිම සුවඳයි. හරිම කනකොට හරිම රසයි. ටිකක් දාලා හොඳින් කලවම් කරන්න. කලදමු කුරු දැම්මම පස්සේ ටිකක් රත් වෙනකොට සුවඳ එනවා පොල් පැණියකේ. එතකොට මේක ලිප් ඔෆ් කරලා හොඳින් නිවෙන්න තියන්න. අපි දැන් ලැබරියා ටික හදා ගන්න හදන්නේ. මම මේ වගේ ඉටි කොලයක් පාවිච්චි කරනවා ලැබරියා ටික හදා ගන්න. ඔයාලා පිටිකිරි පැකට් එකක් කපලා සෝදලා උනත් ගන්න පුළුවන්. අපි මේකට මේ දෙකටම පොල් තෙල් ගා ගන්නවා. ඉස්සෙල්ලාම පොල් තෙල් ටිකක් ගා ගන්න. අලුතෙන්ම කියලා ඉටි කවර ගන්න ඕනේ නැහැ. ගෙදර තියෙන මොනවාම හරි ඉටි කවරයක් පිරිසිදු කරලා
ඔයාලා සෝදලා අරගෙන පොල් තෙල් ටිකක් මේ විදිහට ගා ගන්න හොඳින්. ඉන්දියාප වංගෙඩියටත් ගා ගන්න. එතකොට ඇලෙන්නේ නැහැ මේ මිශ්‍රණය. මේ විදිහට පොල් තෙල් ටිකක් හොඳින් සේරටම පොල් තෙල් ටිකක් ගාගත්තා. මම අද ස්ටීමර් එකක් රයිස් කුකර් එකේ ස්ටීමර් එක තමයි මේකට යූස් කරන්නේ. ඒක වතුර එක හොඳින් නරනකම් තියන්න. එතකන් ලැවරිය එක තැම්බෙන්න තියන්න එපා. එහෙනම් අපි ලැවරිය එක මිරික ගමු. මම මේ ප්‍රමාණයට තමයි ඉටිකොලේට ඉන්දියාප්ප මිශ්‍රණයක මිරික ගන්නෙ. ඔයාලට මේ ඇත්තට මේ වට්ටියට ලැවරියා දෙකක් විතර තැම්බෙන්න එකපාර තියන්න පුළුවන්. වට්ටි දෙකක් විතර තියෙනවා නම් ඊටාම පහසුවෙන් ඉක්මනින් ඔයාලට ලැවරිය ටික හදා ගන්න පුළුවන්. මේ විදිහට මිරික ගන්න. මිරිකලා පොල් පැණි කෙරෝලට වෙන්න ඉරක් විදිහට තියාගන්න. ඔයාලා මේක කොයි වෙලේකවත් අතින් අල්ලන්න එපා. අතින් ඇල්ලුවොත් මේක මේ අතට ඇලෙන්න ගන්නවා. ඒ නිසා ඉටිකොලයක් පාවිච්චි කරන්න කිව්වේ ඒකයි. මෙන්න මෙහෙම. මෙන්න මේ විදිහට මේ අතට උතා ගන්න. තට්ටුවේ තියන්නත් අතින් අල්ලන්න එපා. මේ විදිහට මේ ඉටිකොලේ මෙතනට ගෙනහල්ලා මෙන්න මේ විදිහට දාගන්න. දාලා මම ඔයාලට එකක් තැම්බෙන්න තියලා පෙන්නන්න. වතුර හොඳට නටනවා මගේ ස්ටීමර් එකේ. මේ විදිහට තියලා හොඳින් තැම්බෙන්න තියන්න. හොඳින් තැම්බිලාද කියලා බලන්න පුළුවන්. මෙහෙම අත චුට්ටක් ඇඟිල්ලෙන් තද කරලා බලන්න. ඇඟිල්ල ඇලෙන්නේ නැත්තම් පාන් පිට මේ හාල් පිටි ටික මේක හොඳින් තැම්බිලා. එහෙමනම් මම දැන් මේක බා ගන්න හදන්නේ. ගොඩක් පරිස්සමෙන් මේක කරන්න. මොකද වාෂ්ප වලට අත පිච්චෙන්න පුළුවන්. මේ විදිහට තමයි තැම්බුණාට පස්සේ තියෙන්නේ. අපි නම් ඉතිරි ලැවරියා ටිකක් හදාගෙන තඹ ගමු. මේ තියෙන්නේ මම ඔයාලට පෙන්වන්න හදපු ලැවරියා. මම ලැවරියා 6ක් හදාගෙන තියෙනවා. මම ඔයාලට හදලා පෙන්වන්නම් ඇතුළ කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි මගේ ලැවරියා එක කැඩුවට පස්සේ තියෙන්නේ. ඇත්තටම හරිම රසවත් ඇති. හරිම සුවඳයි. මොකද අපි පොල් එකට දාගත්ත නිසා කඩදමුංගු කලවම් කරපු නිසා. එහෙනම් ඔයාලත් මගේ වීඩියෝ එකට කැමති නම් මාව subscribe කරලා මගේ වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාලගේ යාළුවොත් එක්ක මගේ මේ වීඩියෝ එකේ මෙනු එක share කරගන්න. ආයෙත් දවසක රසවත් කෑම වට්ටෝරුවක මෙනු එකක් අරගෙන ඔයාලා හමු වෙන්න එනකම් ඔයාලට ආයුබෝවන්.